ශ්‍රීලංකා එක්දින කණ්ඩායම ලෝකුස්ලාන තරගාවලියට යන්නේ කාගේ නායකත්වෙන්ද කියලා මතභේද ගණනාවක් සහ හැමෝටම ක්‍රීඩා ලෝලීන්ට ප්‍රේක්ෂකින්ට ලොකු ප්‍රශ්නයක් තිබිච්ච වෙලාවක ශ්‍රී ලංකා කණ්ඩායමේ දිමුත් කරුණාරත්න කණ්ඩායමේ නායකත්වයට එන්නේ ඒ ප්‍රශ්නෙට ඒ මතභේද සියල්ලටම උත්තරයක් සපයමින්. ඉතින් දිමුත් කරුණාරත්නගේ නායකත්වයෙන් යුතු ශ්‍රී ලංකා කණ්ඩායම ලෝකුස්ලාන තරගාවලියට යද්දී දිමුත් කරුණාරත්නගේ නායකත්වය පිළිබඳ කුමාර් සංගක්කාර පසුගිය දවසක අදහස් දක්වලා තිබුණා. ඇතටම දිමුත් කරුණාරත්නගේ නායකත්වය ගැන අදහස් දක්වන සංගක්කාර කියලා තිබුණේ දිමුත් නායකයෙක් විදිහට ශ්‍රී ලංකා කණ්ඩායමට පැමිණීම ඉතා හොඳ දෙයක් කියලා. දිමුත් කරුණාරත්න නායකයෙක් විදිහට පැමිණීම ඉතා තීරණාත්මක අවස්ථාවක වගේම ඔහු ශ්‍රී ලංකා කණ්ඩායමේ සුදුසු නායකයෙක් කියලාත් අදහස් දක්වන කුමාර් සංගක්කාර විශේෂයෙන් මතක් කරලා තිබුණා. දිමුත් කරුණාරත්න නායකයෙක් විදිහට ශ්‍රී ලංකා කණ්ඩායමට එහෙමේදී පසුගිය කාලේ එක්දින තරගවල ක්‍රීඩා නොකරපු එකත් ලොකු දෙයක් කියලා. ඒ වගේම දිමුත් කරුණාරත්නගේ හැකියාවේ ශ්‍රී ලංකාවට ලොකු වාසියක් අත්කර ගන්නත් පුළුවන් කියලා සංගක්කාර සඳහන් කළා තිබුණා. ඇත්තටම සංග සඳහන් කරන විදිහට පසුගිය අවුරුදු දෙකමාරක කාලය ගත්තාම ශ්‍රී ලංකා කණ්ඩායම දැඩි ප්‍රශ්න ගණනාවක් මතභේද ගණනාවක් පසු කරපු කාලයක්. ඉතින් මේ කාලේ කණ්ඩායමේ ක්‍රීඩකයෙක් විදිහට දිමුත් කරුණාරත්න ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වයට එන්නේ ප්‍රශ්න වලට මුහුණ නොදීපු කෙනෙක් හැටියට වීම ලොකු වාසි සහගත තත්ත්වයක් කියලා කියනවා. ඒ වගේම මම ක්‍රීඩා කරන්න ඕන කොහොමද? ඒ වගේම මම ක්‍රීඩා කරන්න ඕනේ මොන වගේ ක්‍රීඩකයෙක්ද වගේ ප්‍රශ්න දිමුත් කරුණාරත්නට නොවීම ඒක කණ්ඩායම පැත්තෙන් බැලුවම ලොකු වාසිදායක තත්ත්වයක් කියලා තමයි කුමාර් සංගක්කාර මතක් කරලා තිබුණේ. ඒ වගේම සංග සඳහන් කරනවා දිමුත් කරුණාරත්න කියන්නේ ඉතා දක්ෂ ක්‍රීඩකයෙක්. ඒ වගේම පසුගිය කාලේ ටෙස්ට් තරඟවල ඔහු ඒ දක්ෂතාව පෙන්වුවා. ඒ වගේම එක්දින තරඟවල ඔහුට ලොකු කාර්යභාරයක් කරන්න පුළුවන්. විශේෂයෙන් ශ්‍රී ලංකා කණ්ඩායමට එක්දින තරඟවල කඩුල්ල තුල රැඳී ඉන්න පුළුවන් වර්තමානයේ තියෙන නීතිත් එක්ක නව පන්දු දෙකක් තරඟයකට ලැබීමත් එක්ක නැංගුරුමක් වගේ කඩුල්ල තුල රැඳී සිටමින් ක්‍රීඩා කරන්න පුළුවන් ක්‍රීඩකයෙකුගේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් මේ අවශ්‍යතාවය සපුරන්නත් දිමුත් කරුණාරත්න නායකයා වගේම හොඳ ප්‍රතිකරුවෙක් විදිහටත් මේ අවශ්‍යතාවය සපුරන්න පුළුවන් කෙනෙක් කියලා තමයි සංගක්කාර දිමුත් ගැන අදහස් දක්වලා තිබුණේ. ඉතින් මේ විදිහට අදහස් දක්වන සංගක්කාර විශේෂයෙන් මතක් කරනවා. ඒ වගේම නායකත්වය පිළිබඳ විතරක් නෙමෙයි තවත් ඊටත් වඩා ගැටලු වුණා ශ්‍රී ලංකා කණ්ඩායම තුල කතා කරන්න තියෙනවා කියලා කියන කුමාර් සංගක්කාර විශේෂයෙන් අදහස් දක්වමින් කියනවා කණ්ඩායමේ ක්‍රීඩකයන් තෝරා ගැනීම කණ්ඩායම ක්‍රීඩකයන්ට අවස්ථාව ලබා දීම වගේ ගැටලු ගැන. ඒ වගේම කණ්ඩායමක් විදිහට කොහොමද ස්ථාවර වෙන්නේ කියන කාරණේ පිළිබඳවත් ඒ ගැටලුව තියෙනවා කියලා කියන කුමාර් සංගක්කාර අවධාරණය කළා. කුමාර් සංගක්කාර සඳහන් කරපු දෙයක් තමයි ක්‍රීඩකයන්ට තමන්ගේ විශ්වසනීයත්වය තහවුරු වන පරිදි කණ්ඩායමේ රැඳෙන්න කාලයක් අවස්ථාවක් ලබා දීම විශේෂයෙන් වැදගත් වෙනවා. ඉතා ස්ථාවර කණ්ඩායමක් නිර්මාණය කරගන්න නම් කියලත් කුමාර් සංගක්කාර වැඩිදුරටත් අදහස් දක්වලා තිබුණා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා කවුද, ලෝකුස්ලානයට යන කණ්ඩායමේ නායකත්වය ලබා දෙන්න ඕන කාටද කියලා මතභේදාත්මක තත්ත්වයක් එකට හරි නිශ්චිත පිළිතුරක් නැති කාලයක තමයි දිමුත් කරුණාරත්න නායකත්වයට ඇවිල්ලා ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරමින් ලෝකුස්ලාන කණ්ඩායම එංගලන්තයේ බලා යද්දී ශ්‍රී ලංකාවට නායකත්වය දෙන්නේ. ඉතින් මේ නායකත්වය පිළිබඳ කුමාර් සංගක්කාර ලෝකුස්ලාන තරගාවලියේ විචාරකයෙක් විදිහට කණ්ඩායමේ නායකත්වය ගැන ශ්‍රී ලංකා කණ්ඩායමේ වර්තමාන ස්වභාවය පිළිබඳ අදහස් දක්වලා තිබුණේ. එහෙම ඉතින් මේ අදහස පිළිබඳ ඔබටත් අදහසක් ඇති. ඒ අදහසත් අපේ මේ වීඩියෝට පහලින් කමෙන්ට් එකක් විදිහට දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම දිමුත්ගේ නායකත්වයෙන් ඉදිරියට ශ්‍රී ලංකා කණ්ඩායමට මොන වගේ දේවල් කරන්න පුළුවන් වේද, තව වෙනස්කම් මොනවා හරි තියෙනවද, තව අලුත් නායකයෙක් ඔබට අදහසක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්ද, ඒවත් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම මෙවැනි වීඩියෝ දිනපතා බලන්න ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්න. ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.